එතකොට මේ පාඩම අවසන් කරන්න කලින් මම තව වැදගත් දෙයක් කියලා ඉන්න හිතුවා. ඒ දේ තමයි ගැටලු විසඳීමේ වැදගත්කම. මොකද මම හුඟක් වෙලාවට දකින දෙයක් තමයි විභාග කිට්ටු වෙනකොට සාමාන්‍ය පෙළ විභාග කිට්ටු වෙනකොට උසස් පෙළ විභාග කිට්ටු වෙනකොට හුඟක් දරුවෝ ප්‍රකාශ කරනවා විභාග නැති ලෝක ඉපදේවා කියලා. එතකොට මේ විභාගයක් කියලා කියන්නේ ඇත්තටම යම්කිසි අවස්ථාවකදී වාඩි වෙලා පිළිතුරු ලිවීමක්ම නෙවෙයි. හැම මොහොතෙම අපි විභාගයකට මුහුණ දීමයි කරන්නේ. ජීවත් වෙනවා කියන්නේම විභාගයක්. කියන්නේ හැම මොහොතෙම ස්වභාව ධර්මයේ නැත්තම් වෙන කවුරු හරි අපිව පරීක්ෂාවට ලක් කරනවා. ඒ නිසා ජීවත් වෙනවා කියන්නේ විභාගයක්. ඒ නිසා විභාග නැති ලෝකෙක ඉපදෙන්න බෑ. විභාග නැති රටක ඉපදෙන්න බෑ. ඇමේසන් වනාන්තරේ ඉන්න ගෝත්‍රිකයෙක් වෙලා ඉපදුණත් හැමදාම විභාගයක් තියෙනවා. සතෙක් මරා ගන්න ඕනේ. දඩේමේ යන්න ඕනේ. සමහර වෙලාවට කොටියෙක් වලහෙක් සිංහෙක් මුණ ගැහෙන්න පුළුවන්. එතකොට ඒ හම්බ වෙන බාධක මැඩ ගන්න ඕනේ. එතකොට ඒ විභාග අසමත් වුණොත් ජීවිතේ නැති වෙනවා. එතකොට මේ විදිහට ශිෂ්ටාචාරගත වෙච්ච සමාජයක විභාග වෙනස් විදිහකට තියෙනවා. ඒ වගේ ගෝත්‍රික සමාජයක විභාග වෙනස් විදිහකට තියෙනවා. බල්ලෙක් වෙලා ඉපදුනත්, පූසෙක් වෙලා ඉපදුනත්, මුවෙක් වෙලා ඉපදුනත් විභාගම අගහරින්න බෑ. ඒ නිසා විභාග නැති ලෝකෙ ඉපදේවා, විභාග නැති රටක ඉපදේවා, විභාග නැති වේවා. ඒවා හරියන කතන්දර නෙවෙයි. පේපර් එක හදපු කෙනා මේ ණය කාපිය බලන එක මේ ණය කාපිය කියලා ඇන්දට ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. එතකොට ගැටලු විසඳීමේ වැදගත්කම් කිහිපයක් තියෙනවා. පළවෙනිම වැදගත්කම තමයි ගැටලු විසඳීම බුද්ධි වර්ධනයට හේතු වෙනවා. ඒකට හේතුව ගැටලු විසඳීමක් කියන්නේ මානසික අභ්‍යාසයක්. හිතෙන් ඒ ගැටලුව විශ්ලේෂණය කරලා ඒ ගැටලුවට විසඳුමක් හොයන්න. එතකොට ගැටලු වලට විසඳුම් හොයන අය තමයි බුද්ධිමතුන් විදිහට සමාජයේ කැපී පෙනෙන්නේ. ගැටලු පෙන්නලා දෙන අය ඇත්තටම බුද්ධිමතුන් නෙවෙයි. අපේ රටේ විශේෂයෙන් ඉන්නවා සමහර අය බොහොම ප්‍රසිද්ධ අය ඉන්නවා. ඒ අය හැම වෙලේම ගැටලුවක් පෙන්නලා දෙන්නේ. ඒ වගේ අය අපි දැකලා තියෙනවා කාටුන් වල. චව් චව්. පිස්සු පූසගේ එක ගෝලයකුත් හිටියා මට හරියටම නම් මතක නැහැ. උපාසක හරි ඥාවු හරි. ලොක්ක මොකක් හරි කියපු ගමන් ඒක වරදින්න හේතුවක්මයි කියන්නේ. ඒතර පිස්සු පූසා කියනවා පටාන් ගන්නකොටම වැඩේ කනවා කියන. ඒතර මේ අපේ සමාජයේ ඉන්නවා එන්නේ එහෙමයි. ඒ කට්ටියට හැම වෙලේම ගැටලු පේන්නේ. ඒතර මේ ගැටලු හැම වෙලේම පේන අය බුද්ධිමතුන් නෙවෙයි. ගැටලුවක් දැකලා ඒ ගැටලුව විසඳන කෙනා තමයි බුද්ධිමතා. එතකොට යම්කිසි ගැටලුවක් දැකලා ඒ ගැටලුව විසඳීමෙන් යම්කිසි ආර්ථික වාසියක් ලබා ගන්න කෙනාට අපි කියනවා ව්‍යවසායකයා කියලා. එතකොට ලංකාවේ ව්‍යවසායකයෝ අඩු වෙන්න හේතුව තමයි ලංකාවේ ඉන්නේ ගැටලු දකින්න අය විතරයි. ගැටලුවකට විසඳුම් දකින්න ඉන්නේ ඊටාම සුළු ප්‍රමාණයක්. එතකොට ගැටලුවකට විසඳුමක් දැකලා ඒක ආර්ථික වාසියකට පරිවර්තනය කරන්න ඉන්නේ ඊටාම අඩුයි. ඒ නිසා මේ අවස්ථාවේදී මම දරුවන්ට විශේෂයෙන් කියනවා ගැටලු දකින්න පුරුදු වෙන්න. ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ ගැටලු විසඳන්න ක්‍රම කල්පනා කරන්න. ඒක තමයි බුද්ධිමතෙක්ගේ ලක්ෂණය. ඒතර ඔය කට්ටිය ඔය ටීවී එක බලපුවාම Facebook එකට ගියාම YouTube එකට ගියාම හැම වෙලේම අඳෝනා තියාගෙන ගැටලුම කියන අය ඉන්නවනේ. අන්න ඒ කට්ටියගේ බුද්ධිය වර්ධනය වෙලා නැහැ. මොකද ඒ කට්ටිය ගැටලු විතරයි කියන්නේ. ඒවට විසඳුම් කියන්නේ කවදාකවත්. දරුවෝ දැකලා තියෙන එහෙම ගැටලුම තමයි. විසඳුම් නැහැ. චව් චව් වගේමයි. ගැටලු විසඳීමේ තව වාසියක් තියෙනවා. ඒතර යම්කිසි විෂයකට අදාළව අපි ගැටලු විසඳනකොට ඒ විෂයට අදාළ නියම, වාද, සංකල්ප, එතකොට විද්‍යා විෂයක් නම් ඊට අදාළ භෞතික රාශි මේ පිළිබඳව පුළුල් අවබෝධයක් ලැබෙනවා. එතකොට අපි මොන විෂය ඉගෙන ගත්තත් ඒ විෂයට අදාළ ගැටලු විසඳන්න ඕනේ. ගැටලු විසඳීමෙන් තමයි අපිට ඒ විෂය අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැති වුණොත් ඒ විෂය කරුණු අපේ විෂය කරුණු නෙවෙයි, ඒවා අනුන්ගේ විෂය කරුණු. ඒ නිසා විෂයක් අවබෝධ කරගන්න ගැටලු විසඳීම ඊටාම වැදගත්. අවසාන දේ තමයි මේක මගේ අදහසක්. ගැටලු විසඳීම කියන්නේ එක විදිහකින් ගත්තොත් ක්‍රීඩාවක්, ගේම් එකක්. එතකොට ගැටලු විසඳන්න පුරුදු වෙච්ච කෙනා ගැටලු විසඳීමට ඇබ්බැහි වෙනවා. ගැටලු මඟ හරින්න පුරුදු වෙච්ච කෙනා ගැටලු මඟ හරින්නම පුරුදු වෙනවා. ඒ නිසා රසායන විද්‍යාව ඉගෙන ගන්න සිසු දරුවන්ගේ සහ අනෙක් විද්‍යා විෂයන් ඉගෙන ගන්න සිසු දරුවන්ට මම විශේෂයෙන් කියන දේ තමයි ඒ විෂයට අදාළ ගැටලුවක් ආවා මේක මඟ හරින්න එපා. ඒ ගැටලුව කොහොම හරි විසඳන්න උත්සාහ කරන්න. ඒ විසඳන්න උත්සාහ කිරීම බුද්ධි වර්ධනයට හේතු වෙනවා. විෂය අවබෝධය පුළුල් වීමට හේතු වෙනවා. ඒ ගැටලුව විසඳන්න
සතියක් ගියත් ප්‍රශ්නයක් නැහැ. මම උසස් පෙළ කරන කාලෙදි මට මතකයි බල සමතුලිතතාවට අදාළව ගණිතයේ ප්‍රශ්නයකට පිළිතුර ලියන්න මට සතියක් උත්සාහ කරන්න වුණා. එතකොට සතියක් තිස්සේ ඒ ප්‍රශ්නෙට මම පිළිතුරු එක එක ක්‍රමවල ලියන්න උත්සාහ කරලා ඒ තියෙන නියම යොදා ගන්න උත්සාහ කරලා සෑහෙන දුකක් වින්දා. සෑහෙන මහන්සියක් වින්දා. හැබැයි මට පුළුවන් වුණා උසස් පෙළ විභාගයේදී විවහාරික ගණිතයේ කොටස, ඒ කියන්නේ සංයුක්ත ගණිතයේ දෙක කොටසේ ප්‍රශ්න පත්‍රයේ පිළිතුරු ලියවිලා ඉවර කරන්න පැය 3ක් නියමිතව තිබුණත් පැය 2යි විනාඩි 20කින්. ඒ විදිහට වෙලාව විභාගෙදි ඉතිරි වෙන්න හේතුව උනේ මම ඉගෙන ගන්න කාලෙදී මට හම්බුණ ගැටලු මග හැරියේ නැහැ. ඒ ගැටලුවකට පිළිතුරු ලියන්න කොච්චර කල් ගියත් මම උත්සාහ කරලා පිළිතුරු ලියලා අවසන් කරලම තමයි ඊළඟ ගැටලුවට ගියේ. ඉතින් ඒ නිසා ගැටලු විසඳීම ක්‍රීඩාවක්, ගේම් එකක්. ඒ ක්‍රීඩාවට ඇබ්බැහි වෙන්න. එතකොට එක ගැටලුවක් විසඳීමෙන් ලැබෙන අත්දැකීම් ඊළඟ ගැටලුව විසඳීම පහසු කරනවා. ගැටලු මග හරින්න ගියොත් ඒක පුරුද්දකට යනවා. විභාගෙදී ප්‍රශ්නවල පිළිතුරු ලියා ගන්න බැරි වෙනවා. සමහර දරුවෝ හිතන එකක් තමයි මේ ප්‍රශ්නවල පිළිතුරු ලිව්වේ නැති වුණාට ප්‍රශ්නයක් නෑ, මම විභාගෙදී ගිහිල්ලා එක සැරේ ලියනවා කියලා. එහෙම විභාගෙදී ගිහිල්ලා එක සැරේ ලියන්න බෑ. තිරකරනද දිල්ෂාන් එක සැරේම ගිහිල්ලා මැච් එකේදී ඩිල් ස්කූප් ගහන්නේ. ඒක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒ ප්‍රැක්ටිස් නොකර ගිහිල්ලා ඩිල් ස්කූප් ගහන්න ගියොත් එහෙම වෙන්නේ දත් 32 ගැලවෙනවා. So there it is, Tilakaratne Dilshan 100 captain. What a terrific performance. ඒ නිසා පුහුණුව ඊටාම වැදගත්. ගැටළු විසඳීම කියන්නේ මානසික ක්‍රීඩාවක්. ඒ ක්‍රීඩාවට ඇබ්බැහි වෙන්න කියලා මම යෝජනා කරනවා. දැන් දරුවන්ට පුළුවන් 6 වෙනි අසයින්මන්ට් එක ඩවුන්ලෝඩ් කරගෙන ඒ අසයින්මන්ට් එකේ දීලා තියෙන ප්‍රශ්න වල පිළිතුරු ලියන්න. එතකොට මේ පාඩමෙන් රසායනික ගණනය මාස්ටර් ක්ලාස් එක අවසන් වෙනවා. ඊට පස්සේ දරුවන්ට කරන්න තියෙන්නේ පසුගිය විභාග ප්‍රශ්න වලට පිළිතුරු ලියන එක මේ විෂය කොටස් වල අදාළව. ඒ පිළිබඳ උපදේශ අඩංගු වීඩියෝ එකක් මම ඊළඟට යොදනවා. ඒ වීඩියෝ එක බලලා ඒ උපදේශ වලට අනුව කටයුතු කරන්න.